ඔයාලා දෙන්නටම මේ ගෙදර වැඩ කරන එක ගොඩක් අමාරුයි කියලා මට තේරෙනවා. ඒ නිසා මම ඒකට වැඩට කෙනෙක් ගන්න තීරණය කරා. මේ ඉන්නේ ස්ට්‍රෝබෙරි නා. අද ඉඳන් එයා මෙහෙ වැඩ ටික ඔක්කොම බලා ගනීවි. ඔයාලා මහන්සි වෙන්න එපා. අනේ අම්මේ, මේ වයසේදී ඔයාට පුළුවන් ද වැඩ කරන්න? බලන්නකෝ කකුලුත් හොඳටම ඉදිමිලා. මගේ මිනිහා වැඩකාරියක් ගෙනාවේ. මගේ වැඩ ටික කරගන්න. තමුන්ගේ වැඩ කරන්න නෙවෙයි. හොඳට දැනෙන්න මසාජ් කරනවා. නාකි ගෑණියේ ඔය මොකද්ද කරන්නේ? මොනවා මේ? මගේ අම්මට මෙහෙමද? මම ගෙදර නැති වුණාම මැංගොරීනා සලකන්නේ. මැංගොරීනා මොකද කරන්නේ? කෝ මගේ අම්මා? එයා නිදි ඇප්ලන්ට. මම එයාගේ කකුල් මසාජ් කරා එයාට නින්ද යනකම්. අද මේ ගෙදර සිද්ධ වුණ කිසිම දෙයක් ඇපලන්ට් ගෙදර ආවම දැනගන්න බැහැ. තේරුණාද? මොනවා හරි දැනගෙන තිබුණොත් ඒ වෙලාවෙම තමුන් එළියේ. හරි. මම කියන්නේ නැහැ. ඒත් අර වයසක අම්මට මෙහෙම සලකන එක ගොඩක් වැරදි. ඔයාටත් අම්මා කෙනෙක් ඉන්නව ඇති නේද නෝනේ? මගේ අම්මට සලකන විදියක තමුන් මට කියලා දෙන්න ඕන නෑ. මේ ඉන්නේ මගේ අම්මා නෙවෙයිනේ. මේකිට සලකන්න ඕන විදිය මම දන්නවා.